අධ්‍යාපනික තොරතුරු මෙන්ම තාක්ෂණික තොරතුරු හොයන ඔයාව Infortec Academy YouTube channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මේ වෙනකොට ශ්‍රී ලංකාවේ online education කියන කැටගරි එක ගත්තොත් එහෙම වේගයෙන්ම පැතිරිලා යන platform එකක් බවට වෙලා මේ වෙනකොටත් හමාරයි. ඉතින් ඒක ගැන හිතලා අද මම ඔයාලට ඉගෙන ගන්න පුළුවන් විදිහේ YouTube channel එකක් ගෙනල්ලා තියෙනවා. එහෙනම් අපි බලමු මොකක්ද මේ YouTube channel එක, මේකේ තියෙන විශේෂත්වයන් මොනවද, මේ ගැන අද අපි කතා කරනවා. එහෙනම් මතක ඇතුව පල්ලෙහා රතු පාට subscribe button එක අනිවාර්යයෙන්ම click කරන්න. එහා පැත්තේ bell notification icon එක all කියලා select කරගන්න. Instagram එකේ follow කරන්න. එහෙනම් අපි බලමු මොකක්ද මේ YouTube channel එක කියලා. තමයි ඔයා YouTube එක පාවිච්චි කරන්නේ මොබයිල් data වලින් නම් අනිවාර්යයෙන්ම ඔයා YouTube unlimited package එකක් activate කරගන්න කියලා මම recommend කරනවා. එතකොට ඔයාට මේ education සම්බන්ධයෙන් සියලුම videos නැරඹීමට හැකියාවක් තියෙනවා YouTube unlimited නිසා. ඉතින් ඔයා තාමත් දන්නේ නැත්නම් මේ packages සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. එතකොට මට පුළුවන් ඉදිරියට අනිවාර්යයෙන්ම මේ packages සම්බන්ධයෙන් videos එකක් අරගෙන එන්න. ඉතින් සුපුරුදු පරිදිවා YouTube එකට ගිහිල්ලා ඔයා සර්ච් කරන්න ඕනේ DP Education කියලා. ඉතින් මේ විදිහට DP Education කියලා සර්ච් කරගත්තට පස්සේ අට මෙන්න මේ විදිහට channel logo එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේක ක්ලික් කරාට පස්සේ මේගොල්ලන්ගේ channel එක ඇතුළට යනවා. ඉතින් මේ විදිහට channel එක ඇතුළට මේ විදිහට videos ගොඩක් අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඔයාට මේක හිතා ගන්නවත් බැරි නම් ඔයාගේ විෂයට අදාළ වීඩියෝස් නරඹන්න බැරි නම් ඔයා අනිවාර්යයෙන්ම වීඩියෝස් කියන ටැග් එකට යන්න. වීඩියෝස් කියන ටැබ් එකකින් ගිහලා අදාළ වීඩියෝස් නරඹ ගන්නවාට ඒත් බැරි නම් ඔයාට පුළුවන් ප්ලේලිස්ට් එකට යන්න. එතකොට මේගොල්ලෝ අදාළ වීඩියෝස් අදාළ ශ්‍රේණියට අදාළව කැටගරි කරන්න අමතක කරලා නැහැ. ඉතින් මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මම කිව්වනේ කලින් මේ channel එකේ තියෙන විශේෂ ලක්ෂණ කියලා. ඉතින් පළවෙනි විශේෂත්වය විදිහට මම දකින්නේ මේකේ පළපුරුදු ගුරුවරු තමයි පළවෙනියටම මේකේ ඉගැන්වීම් කටයුතු සිදු කරන්නේ. ඉතින් පළවෙනියටම මේක භාෂා තුනෙන්ම අපිට වීඩියෝස් අන්තර්ගත වෙලා තියෙනවා. සිංහල, දෙමළ, ඉංග්‍රීසි මීඩියම් මේ වගේ ගොඩක් දේවල් වලින් විෂයන් වලින් අන්තර්ගත වෙලා තියෙනවා. භාෂා වලින් වීඩියෝස් අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඔයාලට හැකියාවක් තියෙනවා මොන භාෂාවක කෙනෙක් වුණත් මේ channel එකට ඇවිල්ලා අදාළ වීඩියෝස් ටික බලා ගන්න පුළුවන් ඔයාගේ ශ්‍රේණියට අදාළව. ඉතින් මම දකින දෙවෙනි ලක්ෂණය විදිහට දකින්නේ මේකේ වීඩියෝස් අන්තර්ගත වෙලා තියෙන්නේ 3 ශ්‍රේණියේ ඉඳලා 13 ශ්‍රේණියට විතරයි. ඉතින් ඔයාට about section එකට ගිහිල්ලා කියන්නේ about tab එකට ගිහිල්ලා ඔයාට බලා ගන්න පුළුවන් මේගොල්ලෝ highlight කරලා තියෙනවා 3 ශ්‍රේණියේ ඉඳලා 13 ශ්‍රේණියට විතරයි මේගොල්ලෝ වීඩියෝස් නිර්මාණය කරලා තියෙන්නේ කියලා. ඉතින් ඒකේ අවබෝධය ඔබ අරගෙන අදාළ වීඩියෝස් ටික බලා ගන්න ඔයාට හැකියාවක් තියෙනවා. ඉතින් මම දකින තවත් ලක්ෂණයක් විදිහට දකින්නේ විෂය කිහිපයකට අදාළව මේගොල්ලෝ channel කිහිපයකට create කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් DP Education කියන channel එකේ channel tab එකට ගියාට පස්සේ ඔයාට මේ විෂයන් වලට අදාළව channel ටිකක් බලා ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් මේක ඇතුළට ගිහිල්ලා ඔයාට අදාළ වීඩියෝස් නරඹන්න පුළුවන්. ඉතින් මම දකින තව ලක්ෂණයක් විදිහට දකින්නේ මේගොල්ලෝ අපිට දැන් අපි සාමාන්‍යයෙන් පාඩමක් ඉගෙන ගත්තට පස්සේ අපි පාඩම් තීරි දැනුම තිබ්බට වැඩක් නැහැ ප්‍රශ්න පත්‍රයක් ලියා ගන්න බැරි නම්. ඉතින් ඒ නිසා මේගොල්ලෝ පාස් පේපර්ස් සාකච්ඡා කරනවා. ඔයාලට තියෙන්නේ DP Education අදාළ grade එක දාලා ඔයාලට පාස් පේපර්ස් කියලා සර්ච් කරාට පස්සේ මේගොල්ලෝ පාස් පේපර්ස් කතා කරලා කරන්න අමතක කරලා නැහැ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඉතාමත් ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා. මොකද අපි පාසලේදී ඉගෙන ගන්න දැනුමට අමතරව ඔයාට තවත් දැනුම එකතු කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාට පාසලේදී උගන්වන පාඩමට දැන් ඔයාට උගන්වන පාඩමට අමතරව ඔයාගේ සිලබස් එකේ තියෙන තවත් පාඩම් ඉදිරියට නැරඹීමට හැකියාවක් තියෙනවා. ඉතින් ඒක තමයි කියන්නේ සුපුරුදු පරිදි Infortec Academy අනිවාර්යයෙන්ම subscribe කරන්න, Instagram එකේ follow කරන්න. මේ වගේ videos ගොඩක් තියෙනවා YouTube app එකේ Infortec Academy කියලා search කරොත් එimhe ඔයාට අදාළ videos නැරඹීමට හැකියාවක් තියෙනවා. එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝ එකේදී ඉක්මනින්ම හමු වෙමු.